ඔන්න මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරන් ඉන්න අපි සාජා වල shopping කරපු හැටි. මොකද UAE වල ගොඩක් මිල ගණන් අඩුවට තියෙන සාජා වල. ඉතින් සාජා වල තියෙන 1 to 10 Nesto ඊට පස්සේ gift market, Sharjah City Center මේ වගේ තැන්වල ගොඩාක් ඩිස්කවුන්ට් තිබ්බා මේ කාලේ. ඉතින් ඉස්සරහට නත්තල් එන හින්දා ගොඩාක් දේවල් ඩිස්කවුන්ට් දාලා තිබ්බා. ඉතින් ඒ වගේම තමයි අපිට ඕන කරන බඩු ගොඩාක් ඩුබායි වලදී ගත්තා. මොකද හේතුව අපේ නැන්දා කාගෝ බොක්ස් එකක් දැම්මා. ඉතින් ඒකේ ගොඩක් ඉඩ තිබ්බ හින්දා අපිත් හිතුවා ගෙදරට අවශ්‍ය කරන බඩු ටික ඔන්න සාජා වලින් අරන් යන්න කියලා. එහෙනම් බලමු කොහොමද සාජා වල අපි shopping කරේ කියලා. ඔන්න අපි අද ආව සාජා වල 1 to 10 shop එකකට. මේකේ තියෙන හැම දෙයක්ම ඩිරාම් 1 ඉඳලා 15 වෙනකම් විතරයි ගණන්. ඊට වැඩි කිසිම දෙයක් නැහැ. ඉතින් මේක ගොඩාක් දේවල් තියෙනවා. නැත්තේ නෑ තියෙනවා. ගොඩාක් දේවල්. එහෙම 150. 150. අපි බලමු අද අපි මොනවද shopping කරන්න කියලා. එහෙනම් අපිත් එක්ක ඔයගොල්ලෝ යන් සාජා වල 1 to 10 shopping. අපිට පේනවා ඉතින් මෙතන toys ගොඩාක් තියෙනවා පොඩි ළමයින්ගේ. මේ දිගටම තියෙන ඒවා. ඉතින් මෙතන තියෙන හැම එකක්ම වැඩිම ගාණ වෙන්නේ 1500යි. සාමාන්‍ය ඩිරාම් 15ක් තමයි වැඩිම ගාණ වෙන්නේ. ඩිරාම් 15ක් කියලා කියන්නේ මේ දවස්වල අපේ ලංකාවේ සල්ලි වලින් බැලුවොත් රුපියල් 1500 1400 1500 වගේ. සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා පොඩි ළමයින්ගේ සෙල්ලමකට තමයි ගණන් වැඩිම. ඉතින් මේ 1 to 10 එකට આવොත් අපිට මේ වගේ පොඩි අය ආස කරන ඕන දෙයක් අපිට ගන්න පුළුවන්. ගොඩක් සෙල්ලම් බඩු ඩිරාම් 15 තමයි රේන්ජ් එක තියෙන්නේ ගොඩක් ඒවල. ඒ ගණන් වලට මේකේ සෙල්ලම් බඩු විතරක් මේ ගොඩාක් දේවල් තියෙනවා. අපි කියලා බලමු මොනවද තමයි තියෙන්නේ කියලා. මේ වගේ soft toys උත් තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. මේක වෙන්නේ මේ වගේ ඩෝල් කෙනෙක් වෙන්නේ ඩිරාම් 15යි. ඒ කියන්නේ 1500යි. මේකේ එකක් 400යි කියලා කියන්නේ රුපියල් ඩිරාම් 4යි කියලා කියන්නේ රුපියල් 500ක් වගේ. මෙතන තියෙනවා මේ මැකරෝනි. මේ වගේ එකක් වෙන්නේ හරියටම අපේ සල්ලි වලින් රුපියල් 200ක් වගේ. කියන්නේ ඩිරාම් 2යි මේක. මෙතන තියෙන නූඩල්ස් ඔක්කොම මෙන්න මේ ගණන් යනවා. ඒවා ඕනේ. ඒක බලලා ගමු. අපි දැනට ගත්ත ගොඩක් බඩු. හැබැයි මේ වලට ලොකු ගාණක් නැහැ. බලන්නකො ෂූටි අක්කා කෙනෙක්. කසුන් 10යි 15යි කියලා ගත්තා නේද එන ගොඩක්. මෙන්න ගයිස් අපි ගත්ත එන ගොඩක්. බලමු ගණන් කී කොහොමද කියලා. අපි බැලුවේ දැන් වෙන එකකට යන්න. මොකද මෙතන හිටියොත් එහෙම ආයෙ වෙන එකකට යන්න සල්ලි නැති වෙනවනේ. මේකට මොකටද මෙතනින් එළියට යන්න සල්ලි නැති වෙනවා මට වෙන්නේ. ඒ නිසා අපි මේ ටික අරගෙන යන්න දැන්. මොකද තව දවස් ටිකක් ඉන්නවනේ නැත්නම් අපිට ඉතුරු වෙන ටික කරන් සල්ලි නැති වෙනවා. යා බලපොලේ ඉන්න බක්ස් කරයි. කසන් 500ෙන් බේරුණා. ඉනලිනා අද අපි shopping කරන්න ආවේ Sharjah City Center එකේ. ඉතින් Sharjah City Center mall එක කියන්නේ ටිකක් international brands ගොඩක් තියෙන තැනක්. ඉතින් quality ඇඳුම්, quality දේවල්, quality products ගන්න ඕන නම් එන්න හොඳම තැනක් තමයි Sharjah වල. Nolimit එකක් තියෙනවා. අඩේ Nolimit එක? අපේ මේ ලංකාවේ අඩේ. යන්න බලන්න. යා. Nolimit එකක් නේ. ඒකනේ. මේ අර ෂුවර්ද? අපිට නම් පැටලුණාද? නෑ නෑ ඇත්තටම තියෙනවා. අය බලමු ලංකාවකරු ඉන්නවද දැන් ස්ටාෆ් එකේ. කතා කරලා බලමු කායෙන් අර. මේ පැත්තේ යන්න ගොඩක් තියෙනවා. මේ ඔය ලංකාවේද? ඒ වගේ. ඔව් ලංකාවේ. මේ අපේ ලංකාවේ නංගි කෙනෙක් හම්බුණා. මේ දැන් මේ මොනවාද සාජා වල විතරද තියෙන නොමිට තව හැරි තියෙනවද? නෑ මේ අපේ තියෙනවා නොලිමිට් 4ක්. දුබායි වල 2ක් තියෙනවා තව. දුබායි වල 2ක් තියෙනවා. එතකොට UAE වල නොලිමිට් බ්‍රාන්චස් 4ක් තියෙනවා. එතකොට මේක ළඟදීද ඕපන් කරේ? ඔව් මේක ඕපන් කළා අදට සතියයි. අපි එකපාරට යන ගමන් දැක්කේ කොහාට බැලුවා නොලිමිට් කියලා නම දැක්කම ටක් ගාලා ආවා. ඉතින් ඕගොල්ලොත් ඔන්න සාජා පැත්තේ ඉන්නවා නම් ඇවිල්ලා යන්න එන්න
සාජා සිටි සෙන්ටර් එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තමයි තියෙන්නේ. ඉතින් මේක හරියටම තියෙන්නේ මෙන්න මේ පැත්තේ තියෙනවා ෆුඩ් කෝට් එක. ඒක ඉස්සරහම තමයි නොලිමිට් එක තියෙන්නේ. ටයි දාන්න නැහැ චමරි මන්ද. මම ඩමියක් ගන්න කියලා. මං කෙලිම ටී-ෂර්ට් ගන්න මන්ද ඇඳන් ඉන්න જાතියම ටී-ෂර්ට් එකක් තියෙනවා. මේක අපි සෑහෙන්න කල් ගත්තේ අර ඉන්දියාවේ ගියපු කාලේ. ඉතින් ඇත්තටම කියනවා නම් මාරම සතුටුයි. මොකද ලංකාවේ බ්‍රෑන්ඩ් එකක් මේ වගේ ඉන්ටර්නැෂනල් ලෙවල් එකෙන් ආපු එක ගැන. ඉතින් අපි සුබපතනවා මේ වගේ බ්‍රාන්චස් නේ ලෝක වටේම දකින්න ලැබෙන්න කියලා. අදනම් දඩයක් දාන්නවා කියන්නේ. ඔව් මම බැලුවේ පර්ස් එකක් අරගෙන දඩයක් දාන්න මේ වගේ සල්ලි කීයක් හරිලාගෙන මේක දාගෙන ඉන්නේ මට. ඉතින් අර shopping ආවට වඩා ෂර්ට් එකක් ගන්නවට වඩා මාර සතුටුයි අපේ බ්‍රෑන්ඩ් එකක් මෙහෙම දැකීම ගැන. ඇත්තට මේක මාරම ආඩම්බරයක්. ලංකාවේ දෙයක් ජාත්‍යන්තරයට ගිහිල්ලා ඉතින් අර නංගි කිව්වා කොහෙද සමහර බ්‍රාන්චස් තියෙනවා කිව්වේ? බ්‍රාන්චස් තියෙනවා කියලා කිව්වා. මේ ඩුබායි වල දෙකක් තියෙනවා. ඩුබායි තියෙනවා. ඔව් ඩුබායි තියෙනවා. ඊට පස්සේ අබුඩාබි වල තියෙනවා කිව්වා. අබුඩාබි වල එකක් තියෙනවා. ඩුබායි වල දෙකක් තියෙනවා. හරිද? ඊට පස්සේ මේ දැන් සාජා වල තියෙනවා. අපි ඔයාලට අයිමත් මේ අහලා ස්ක්‍රීන් එකේ දානම් හරියටම මොනවද තැන් කියලා. ඉතින් UAE වල ගත්තොත් බ්‍රාන්චස් 4ක් තියෙනවා. ඇත්තටම අපි මෙතෙන්ට එනකන් දැනගෙන හිටියේ නෑ මේකේ ලෝන් ලිමිට් එකක් තියෙනවා කියලා. දැන් අපිට අපි ආවේ shopping කරන්න. ඒ ඔක්කොම අමතක කරලා අපි මේ නෝ ලිමිට් එකේ තියෙන ටික ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් අර පැත්තේ casual wear තියෙනවා. young section එකක් තියෙනවා වෙනම. ඒ කියන්නේ මෙහෙම අපේ ලංකාවේ නොලිමිට් වල තියෙන හැම දෙයක්ම මෙතන තියෙනවා. හැබැයි මේ සමහරක් ඒවා තියෙනවා මං හිතා ගන්න බෑ ඒ තරම් ලස්සන ඇඳුම්. ඒත් එක්කම මේ අපේ කිඩ්ස් ඒරියා හැම එකක්ම තියෙනවා. ඔව්. මරුනේ. මරු ඩිස්කවුන්ට් තියෙනවා. මම හිතන්නේ මේ දැන් ඉස්සරහට නත්තල් එන්නේ. දැන් අද අපි 24 නෑ අද 21 2 නේ. දින මතකත් නෑ. 22. ඉතින් ඉස්සරහට නත්තල් එන්නේ. සමහරවිට මේ වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරත් මම හිතන්නේ ක්‍රිස්මස් එකට ඩිස්කවුන්ට් එහෙම වැටේ. දැන්ටත් මේ ඩිස්කවුන්ට් තියෙනවා ඉස්සරහා. ඉතින් අනිවාර්යෙන් ඇවිල්ලා ඔළුව දාලා යන්න. අපේ දෙයක් නිසා. අනික මේ සාජා සිටි සෙන්ටර් එකේම තියෙන හොඳ බ්‍රෑන්ඩඩ් ෂොප්. අපි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගේන්න ආවෙත් මේ සාජා සිටි සෙන්ටර් එකේ දැන් අපි කලින් අඩුවට ඔයගොල්ලන්ට shopping කරන්න තැන් පෙන්නුවා. I think මේකේ හොඳ බ්‍රෑන්ඩඩ් shopping experience එකක් ගන්න සාජා සිටි සෙන්ටර් එකට එන්න කියන තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අරගෙන ආවේ. නෝ ලිමිට් එකේ මාර රීසනබල් ප්‍රයිස්. ඉතින් ඒ නිසා තමයි අපිව ඇදුනේ නෝ ලිමිට් එක. ඔව්. කසන් මේකෙන් ගමුද අපි මේ ಜಾති වලින්. මෙතන මේ ලංකාවේ ගණන්ම තමයි. එකක් 29යි. දෙකක් ගත්තොත් 55ට ගන්න පුළුවන්. අපි මේකෙන් ගමු. ඒකේ රත්නක් තිබ්බ ඩිස්කවුන්ට්. එතන තියෙනවා 3ක් ගත්තත් 60යි. මෙන්න මේක මාර ලස්සනයි. ඒකට ගතියක් තියෙනවා නේ? ඔව් නේ. හරි. Thank you. අපි ගිලෙන්න. ආයි වතුර බෝතලේ. වතුර. මේ දෙන්නම හොයනවා මම පණ දාගෙන. මටත් ඕනේ. අනේ තාත්තේ මටත් ඕනේ. එලිනා අම්මට දෙන්න උඹ ගන්න. අම්මෝ අයිස්ක්‍රීම් කනවා. කන්න. මෙන්න අයිස්ක්‍රීම් ගොඩක්. අයිස්ක්‍රීම් ගොඩක්. කියන බලන්න ට්‍රැවලර්ස් වලට ගියා. එලිනා ට්‍රැවලර්ස් වලට කියන අයිස්ක්‍රීම් ගැන විස්තරේ. මෙන්න අයිස්ක්‍රීම් ගොඩක්. කීයද අයිස්ක්‍රීම් එක? අයිස්ක්‍රීම් එක වුණා අපිට ඩිරාම් 19. බබාට ෆේබල්ස් දාලා දුන්නේ. ඒ කියන්නේ shops වලට යන්න බෑ ඒ තරම් සෙනග. අද අනික ෆ්‍රයිඩේ දවස. මේ ක්‍රිස්මස් ළඟයි ඒක ඔක්කොමත් එක්ක ගොඩාක් සෙනගයි. මොකද කිව්වේ? මේක නම් හොඳයි. මේක නම් හොඳයි. මේක නම් පිස්සුව බා. මේක බා. අපි ආවාද සාජවල තියෙන ගිෆ්ට් මාකට් එකට. ඉතින් මේක තමයි අඩුවටම බඩු ගන්න තියෙන තැන. අපි අර එදා ගිහුව තැනටත් වඩා ගොඩක් ගණන් අඩුයි කියලා කිව්වා. ඉතින් ඔන්න අද අපි ආවා shopping කරන්න. බලමු අඩුවට මොනවද ගන්න තියෙන්නේ කියලා.
කාට්. හායි ඩිල්කි අද අපේ යාළුවෙකුත් ආවා අපිත් එක්ක. මේ ඉන්න අපේ අනිත් යාළුවා. අපි ගත්ත බඩු ගොඩක් අපිට මේ ඔක්කොටම ගියේ රුපියල් 50000ක් වගේ. හැබැයි අපිට ඕන කරන බඩු ගොඩාක් ගත්තා. අපි ওই කැම්පින් යන්න කියලා හිතාගෙන ගොඩක් යන බඩු ගන්නවා. මේ තාම හරියට නෑ අපි කැම්පින් යනවා. එනතර අපිට අපේ හිතේ හැටියට තාම යන්න ඕනේ නෑ. ඉතින් ඒ කැම්පින් වලට ඕන කරන බඩු එතකොට ගෙදරට කිචන් අයිටම්ස් අනම්මනම් ගොඩක් ඒවා ගත්තා. ඉතින් මේ හැබැයි මාර වටිනවනේ එකතු මේ 50000ට ගත්ත බඩු. කියලා වැඩක් නෑ. මොකද ඔයාලට මේ වෙන දවසක වීඩියෝ එකක් පෙන්නන්නම් මේ මොකද අපි මෙහෙන් මේ බොක්ස් එකක් දාන්න හිතාගෙන ඉන්නවා. ඒ නිසා මෙච්චර බඩු ගත්තේ නැත. ඔයගොල්ලෝ බලන්න shopping කරන කොහොමද ඒවා ගෙනියන්නේ කියලා. ඉතින් ෆ්ලයිට් එකේ ගෙනියන්න බෑනේ. ඉතින් ඒ විදිහට තමයි වෙන්නේ. අපි යමු එහෙනම්. ගෙදර. නන්දගේ කම්බල ඩුබායි නන්දගේ. මේ සාමාන්‍යයෙන් දැන් මෙතන මේ පාක් කරලා ගියාම කාර් එක වොෂ් කරනවා. කියන වොෂ් කරනවා කියලා අපි සල්ලි දීලා වොෂ් කරන්න ඕනේ. හැබැයි අපි යාළුවෙන් අහන වොෂ් කරන්න ඕනේද කියලා. ඉතින් ඒ ෆැසිලිටි එකක් තියෙනවා. මොකද මෙහි සාමාන්‍යයෙන් අර වාහන ඩුබායි වල මේ අර ගොඩක් කුණු ඩස්ට් එක පිටින් දුවන්න බෑ. ඒකටත් ෆයින් එකක් වදිනවා. ඉතින් අනිවාර්යෙන් මම මතකද දිනම් 500ක් වගේ කිව්වේ. ඔව් ලොකු ගණන් මෙහි ෆයින් තියෙන්නේ. ඉතින් ඒ නිසා කොහෙද නැත්තම් රුපියල් 50000ක් විතර දාඩ. ඔව් ඒක අර ඩුබායි වල අපි අර මේ වීඩියෝස් එහෙම දකිද්දි වාහන මාර ලස්සනයිනේ. ඒව හොඳට වොෂ් කරලා හැම එකක් මෙහෙමනේ. ඉතින් ඒකත් සමහරට එක හේතුවක් වෙන්න ඇති හැමෝම මේ බබා මෙහෙද මේ එච්චර ක්ලීන් වෙන්න. අපි දැන් අපේ කාර් එක හොයන ගමන් ඉන්නේ. ඊට පස්සේ අපි ගත්ත බඩු ඔක්කොම ලස්සනට පැක් කරලා වෙනම බෑග් වල දාලා ඒවා නම්බර් කරලා ඊට පස්සේ ඒවා වෙනම කැටගරි කරලා ඒ විදිහට තමයි බොක්ස් එකට දාන්න පැක් කරගත්තා. ඊට පස්සේ ඒ බඩු ටික ඔක්කොම අරන් ගිහිල්ලා අපි නැන්දාගේ බඩු ටිකයි අපේ බඩු ටිකයි පිළිවෙලට ඔන්න බොක්ස් එකේ දැම්මා. ඉතින් මේ කාගෝ බොක්ස් එක බුක් කරේ නැන්දා හින්දා මට ඔයාලට හරියට විස්තරයක් කියන්න දන්නේ නැහැ. හැබැයි මම ලංකාවට ආවට පස්සේ පොඩි රිවිව් එකක් ගේන්නම් කොහොමද මේක ලංකාවට ආවේ. එතකොට අපේ බඩු ටික පරිස්සමෙන් ලංකාවට ආවද මේ හැම විස්තරයක්ම මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරන් එන්නම්.